ගොඩක් අයට තියෙන ගැටලුවක් තමයි කොහොමද තමන්ගෙම කියලා ලෝගෝ එකක් හදාගන්නේ. තමන්ගේ කැටගරියට ගැලපෙන ලෝගෝ එකක් කොහොමද හදාගන්නේ කියලා තමයි ගොඩක් අය අහන්නේ සහ හොයන්නේ. ඉතින් මේක ඔන්ලයින් හදාගන්න පුළුවන්. එහෙම නැත්නම් කාට හරි සල්ලි දීලා ඩිසයිනර් කෙනෙක්ට මේ ලෝගෝස් නිර්මාණය කරගන්න පුළුවන්. නමුත් අර තමන්ට ඕන විදියට හදන්න ගියාම සමහර විට මේ ප්‍රයිස් එක ලෝගෝ එකක් ක්‍රියේට් කරන්න යනකොට මිල ගොඩක්ම වැඩි වෙන්න පුළුවන්. නමුත් මම අද කියලා දෙන්න යන්නේ කොහොමද තමන්ට අවශ්‍ය කරන ලෝගෝ එක කැටගරිය අනුව හදාගන්නේ කියලා. මේ අවශ්‍ය හැම කැටගරියකටම ගැලපෙන විදිහේ වෙබ්සයිට් එකක් තමයි මම අදත් හඳුන්වලා දෙන්න යන්නේ. කලිනුත් මම මේ වගේ වීඩියෝස් කරා කොහොමද ඉන්ට්‍රෝ අවුට්‍රෝ හදාගන්නේ වගේ දේවල්. ඉතින් ඔයා පැකේජ් එකක් මිලදී ගන්නවා නම් මේ සයිට් එක හරහා ඔයාට එක වතාවයි මිලදී ගන්න තියෙන්නේ. මාස පතා මේකට ගෙවන්න අවශ්‍ය නැහැ. ඔයාට මේක එකපාරක් ගෙවුවම ප්‍රමාණවත්. එහෙම නැත්නම් ඔයාට නැවත මේ සයිට් එක මිලදී ගත්තට ඔයාට හිතනවා නම් මේක හරියන්නේ නැහැ කියලා ඔයාට නැවතත් මුදල් ලබා ගැනීම හැකියාවක් තියෙනවා කියලා මේගොල්ලෝ කියනවා. ඔයාට සයිට් එකට ගියා නම් පහලින් බලා ගන්න පුළුවන්. මම අනිවාර්යෙන් ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් එක දාලා තියන්නම්. ඉතින් ඕගොල්ලෝ බලාගෙන ඉන්න කොහොමද මම මේකේ ලෝගෝ එකක් සාමාන්‍ය විදිහට හදන්නේ කියලා. ඉතින් කොහොමද යාළුවනේ සුබ දවසක් සාදරයෙන් පිළිගන්නවා නැවතත් මගේ YouTube channel එකට. ඕගොල්ලෝ මේක තුල ඉන්නේ sl.com YouTube channel එකේ තවත් වීඩියෝ එකක් එක්ක. ඉතින් මේ වීඩියෝ එකෙන් අද කතා කරමු කොහොමද ලෝගෝ එකක් නිර්මාණය කරගන්නේ කියලා. වීඩියෝ එකට අලුත් කෙනෙක් නම් මම මීලා මදුශංක. නම් subscribe කරු නැති කෙනෙක් නම් subscribe කරලා එකතු වෙන්න. මගේ channel එකේ ඔයාලට බලා ගන්න ලැබෙනවා YouTube එකට උදව්වක් කරන වීඩියෝස්. ඔයා YouTube එකට අලුත් කෙනෙක් නම් එහෙම නැත්නම් දැනටමත් ඇවිල්ලා ඉන්නවා නම් ඔයාලට පුළුවන් මගේ channel එක හරහා ඒ ගැන ඉගෙන ගන්න. එහෙනම් අපි බලමු කොහොමද ලෝගෝ එක හදාගන්නේ කියලා. ඉතින් යාළුවනේ මම කලින් වීඩියෝ එකක් අරගෙන ආවා කොහොමද ඔයාට අවශ්‍ය කරන intro outro එහෙම නැත්නම් වෙනත් වීඩියෝ එකක් හදාගන්නේ කියලා ඔන්ලයින් ඉඳගෙන. ඉතින් ටෙම්ප්ලේට් ඕන තරම් ඔයාලට තියෙන 1000කට වඩා වැඩි සංඛ්‍යාවක්. ඉතින් ඒක පේ කරොත් ඔයාට ලිමිට් එකක් නැතුව ගන්න පුළුවන්. ඉතින් අද කියලා දෙන්න හිතුවා ඔයාට ලෝගෝ එකක් හදන විදිය කියලා දෙන්න. ඉතින් මේ සයිට් එක හරහා ඔයාට ලෝගෝ එකක් හදන්න පුළුවන්. මේකේ ගොඩක් ලෝගෝ තියෙනවා. ඒ වගේම මම බැලුවා මේක. නිකමට බලනකොට අපිට තේරෙන දෙයක් තමයි මේකේ ලෝගෝ ඇත්තටම වටිනවා කියලා. ඔයාට මෙතන බලා ගන්න ලැබෙන පොඩි රූපයකින් පෙන්වුම් කරනවා GIF එකක් වගේ. මේකේ තියෙන ලෝගෝ කොහොමද ඩිසයින් කරන්නේ මෙන්න මේ වගේ දේවල්. ඉතින් මේ වගේ ගොඩක් ලේසියෙන් අපිට ඩිසයින් කරගන්න පුළුවන්. ඉතින් ඒ වගේම අපි ඉස්සෙල්ලාම sign up වෙමු. මම මෙතන තියෙන උඩ sign up කියන එක ක්ලික් කරනවා. ක්ලික් කරාම කලින් වගේම එනවා. ඉතින් මෙතන email එකක් සහ password එක දෙන්න. ඒ කියන්නේ ඔයාලා email එකක් දෙන්න, අලුතෙන් password එකක් දෙන්න. email එකේම password එක දෙන්න එපා. ඉතින් මම මේක email එක සහ password දීලා register වෙනවා. sign up ක්ලික් කරන්න. ඔයාගේ email එක සහ password එක දුන්නම මෙතන ඔයාගේ අවශ්‍යතාවය අනුව තේරීමට මෙන්න මේ වගේ දෙයක් ඔයාට පෙන්වන්න කරලා තියෙනවා. මෙතන මම මේ self employed කියන එක තෝරනවා. ඉතින් ඔයාට ගැලපෙන දේ අනුව මෙතනින් තෝරගන්න පුළුවන්. ඉතින් මෙහෙම තේරුවම මෙතනදිත් අහනවා මොකද්ද ඔයාට ගැලපෙන දේ කලින් තෝරපු දේ අනුව මෙතන තෝරගන්න වෙනවා. මෙතන මම ඩිසයිනර් කියන එක තෝරනවා. ඊට පස්සේ මෙතන මේ විදිහට රෙජිස්ටර් වුණා. ඒ වගේම කන්ෆර්ම් කියලා තියෙනවා. සහ මෙතන ඔයාට ඊමේල් එකක් යනවා. ඔයාගේ ඊමේල් එකට අනිවාර්යයෙන් ඒක කන්ෆර්ම් කරගන්න. ඒ කියන්නේ ඇක්ටිව් කරගන්න ඔයාගේ account එක. මම මේක කන්ෆර්ම් දෙනවා. කන්ෆර්ම් දුන්න ගමන් මේ විදිහට ඊමේල් එකෙන් ඕපන් වෙනවා. ඊට පස්සේ මේ ආපු ඊමේල් එක ක්ලික් කරලා ඔයාගේ account එක කන්ෆර්ම් කරගන්න මෙතන here කියලා තියෙන මේ ක්ලික් කරන්න. කලින් වීඩියෝ එකෙත් මේ විදිහටමයි කරන් තියෙන්නේ. හරි ඔන්න ඇක්ටිව් වෙලා තියෙන account එක සහ මෙතන login කියලා තියෙනවා. මම මෙතන ඒක දෙනවා. දුන්නම අපි දැනටමත් account එක ඇතුළේ ඉන්නේ. දැන් මම යනවා මේ මේක logo කියන button එක ක්ලික් කරනවා. එහෙම නැත්නම් ඔයාලට මේ මැදින් උනා ක්ලික් කරන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට logo 1000ක් විතර පෙන්වුම් කරනවා. ඉතින් ඔයාට අවශ්‍ය logo එක මම හිතනවා මෙතන තියෙනවා කියලා. මොකද ඒ තරම් මෙතන logo තියෙනවා. ඔයාගේ gaming channel එකක් නම්, tech channel එකක් නම් මේ වගේ category ඔයාට මේ පැත්තෙන් බලා ගන්න ලැබෙන ගොඩක් තියෙනවා. ඉතින් ඒ ගැලපෙන දේ ඔයා මෙතනින් තෝරගෙන හදා ගන්න. ටෙක්නොලොජි වලට එහෙම නැත්නම් ස්පෝර්ට් වලට ලයිෆ්ස්ටයිල් මේ වගේ ගොඩක් දේවල් වලට ලෝගෝ ඔයාලට තෝරගන්න පුළුවන්. ඉතින් අපි නිතර වැඩිපුර කරන ටෙක් කියන එහෙම නැත්නම් ගේමින්. ඉතින් මම හිතුවා මෙතන ටෙක් කියන කැටගරි එකක් තෝරගන්න. මම මෙහෙම ක්ලික් කරා. ක්ලික් කරාන් පස්සේ මෙන්න මේ විදිහට අපිට බලා ගන්න ලැබෙනවා ලෝගෝස්. මම ටිකක් මේ විදිහට පහළට යනවා. ඉතින් මට ගැලපෙන ලෝගෝ එකක් තියෙනවද කියලා බලනවා. ඉතින් ටිකක් තෝරගන්න ඕනේ. ඉතින් මම මේක මෙන්න මෙතන similar කියන එක ක්ලික් කරනවා. ඉතින් ඒ ගැලපෙන දේවල් ටිකක් ගන්න ඕන නිසා ඊට පස්සේ මේ විදිහට මට තවත් ලෝගෝස් ආවා. ඉතින් මම මේ YouTube icon එක වගේ එකක් තියෙනවා. මම මෙතන customize කියන එක ක්ලික් කරනවා. customize ක්ලික් කරාම තමයි ඔයාලට මේක හදා ගන්න පුළුවන් වෙන්නේ. මේක ඇතුළට ගිහිල්ලා ඔයාලට ලෝගෝ එකක් ක්‍රියේට් කරන්න පුළුවන්. ඔයාලට අවශ්‍ය විදිහට මේ දේවල් අයින් කරලා උනා. අපි බලමු කොහොමද කරන්න කියලා. දැනට අපිට ටෙක්ස්ට් එකෙන් තමයි සිලෙක්ට් වෙලා තියෙන්නේ. අපි ඒක මේ විදිහට මෙතන තියෙන දීලා යමු icon කියන තැනට. icon කියන තැනට ගියාම මේ විදිහට ගොඩාක් icon බලා ගන්න ලැබෙනවා. මෙතනින් අපිට කැමති දෙයක් තෝරලා අපිට අවශ්‍ය දේ
හදාගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට මේ තියෙන logo එකම හදාගන්නත් පුළුවන්. මේක copyright ගන්න නම් ඔයාලට copyright ඕන එක ගන්න නම් ඔයාලට pay කරන්න වෙනවා. එහෙම නැත්නම් ඔයාලට සාමාන්‍ය විදිහට නොමිලේ පාවිච්චි කරන්නත් පුළුවන්. ඉතින් මම මෙතනින් මෙන්න මේ විදිහට YouTube icon එක click කරලා බලනවා මොනවද තියෙන්නේ කියලා. ඊට පස්සේ මේ වගේ icon ගොඩක් ආවා පහට තවත් දේවල් තියෙනවා. මම මෙතනින් මේ විදිහට එක icon එකක් click කරනවා. ඊට පස්සේ මේක මෙතෙන්ට ආවා. දැන් ඔයගොල්ලෝ පේනවා ඉතින් මේක කළු පාටට ආවේ. දැන් මට මේක පාට හරි නැත්නම් ඔබට පුළුවන් මේක පාට උනත් වෙනස් කරන්න. ඉතින් ඒක හින්දා මේක ගොඩක් හොඳයි. පාට වෙනස් කරන්න පුළුවන්. ඒ වගේම අපිට අවශ්‍ය නම් මේක side එක වෙනස් කරන්න. මේ විදිහට එක එක පැත්තවල අපිට හරවන්න පුළුවන්. ඊට පස්සේ මෙතන තියෙන effect කියලා. මේක යටතේ අපිට opacity එක මෙන්න මේ විදිහට අඩු වැඩි කරන්න පුළුවන්. හරි. ඒක මම අයින් කරනවා දැනට. ඉතින් මේ වගේ ගොඩක් දේවල් තියෙනවා ඔයාලට. Facebook icon එක click කරත් ඔයාලට Instagram තියෙනවා. මේ අදාළ ඔයාලට පාටක් වෙනස් කරලා ඕන විදිහට හදා ගන්න පුළුවන්. ඊළඟට තියෙනවා text කියලා. මෙතන අපිට text එක අවශ්‍ය නම් වෙනස් කරන්න පුළුවන්. දැන් මෙතන එකක් select වෙලා තියෙන්නේ. එතන මට වෙනත් text එකක් දෙන්නත් පුළුවන්. මෙතන select වෙන්න ඕන අනිවාර්යෙන්. එහෙම නැතුනොත් බැරි වෙයි. මේ විදිහට අපිට ඕනම font එකක් දෙන්න පුළුවන්. ඒ වගේ මේ පහළ එකත් අපිට වෙනස් කරන්න පුළුවන්. මම මෙතන double click කරලා මේක select කරලා sl.com කියලා type කරනවා. ඊට පස්සේ මම මෙතන text review වගේ දෙමු. හරි. ඔන්න ඔය විදිහට හදා ගන්න පුළුවන්. ඒ වගේ අපිට මෙතනත් මේ කොටසෙම අපිට copy එකක් ගන්න අවශ්‍ය නම් එහෙම නැත්නම් මේක අපිට delete කරන්න අවශ්‍ය නම් ඒකත් කරන්න පුළුවන්. මෙතනින් delete කරන්න පුළුවන්. ඒ වගේ මෙතන duplicate කියලා තියෙනවා. මේ click කරාම තව එකක් මේ විදිහට ආවා. මේක අපිට අවශ්‍ය නම් තියාගන්න පුළුවන්. එහෙම නැත්නම් අයින් කරන්න පුළුවන්. ඒ වගේම මෙතන layer කියලා තියෙනවා. මෙතන මොකක් හරි මෙන්න මේ විදිහට මම එක උඩ තියන්න. දිව්වම අපිට ඒක වෙනසක් පේන්නේ නැහැ මෙතන එකම පාට නිසා. හරි තැනට අපිට හදා ගන්න පුළුවන්. මම හිතනවා මට වඩා මේ ගැන දන්න අය ඇති කියලා. මම මේක මේ විදිහටම තියන් දෙනවා. ඉතින් මමත් මේක කලින් වැඩ කරේ නැහැ. දැන් තමයි ගත්තේ. ඊට පස්සේ අපිට කලර් එක වෙනස් කරන්න අවශ්‍ය නම් ඒ ඕනම දේ select කරලා අපිට ඕන කලර් එකක් දාගන්න පුළුවන්. මේ වගේ කලර් උනත් තියෙනවා. click කරලා බලන්න. ඊට පස්සේ අපිට පහලින් බලා ගන්න ලැබෙනවා මෙතන shape කියලා. මේ click කරාම මෙතනත් අපිට තියෙනවා දේවල් ටික. දැන් මම මේ icon එකක් ගන්නවා. එකක් මේක විශාල කර ගන්නවා. මම මේක දැනට අයින් කරගන්නවා. දැන් මම මේක තමයි logo එක විදිහට හදන්න යන්නේ. ඔය විදිහට ගත්තා. ඊට පස්සේ අපි text එකක් ගන්නවා. දැන් මම text එකක් ගන්නවා. click කරාම අවශ්‍ය font එකෙන් ඒක එනවා මෙතෙන්. මේ විදිහට ගත්තම අතන මේක font එක ගන්නකොට පොඩ්ඩක් ගැලපෙන්න එකක් ගන්න නැත්නම් මේක හරියන්නේ නැහැ. මම මේකම ගන්නවා. අතන නිකන් හිස් බව වැඩි වෙනවා. මේ විදිහට ගත්තම අපිට පොඩ්ඩක් කලර් එක වෙනස් කරලා කලර් එක දෙමු. වෙනස් කරන්න පුළුවන් මේ දේවල් වල. ඔයගොල්ලෝ පේනවා ඇති. ඒ අවශ්‍ය දේ ගත්තම තමයි font එක ගත්තම තමයි ඒක එන්නේ. ඉතින් ඔන්න දැනට මගේ තියෙන logo එක වගේක් ගත්තේ. ඒ වගේම logo තියෙන ඔයගොල්ලෝ දැක්ක මෙන්න මෙතනක් තියෙනවා. නමුත් මම මේ විදිහට නෙමෙයි හැදුවේ. මේකට ආවම තමයි මමත් දැක්කේ මටත් නැවතත් අවශ්‍ය වුණ logo එකක් හදා ගන්න පුළුවන් කියලා. ඉතින් ඔයාලට මේ වගේ logos හදා ගන්න පුළුවන්. මෙතන shape අරගෙන එහෙම නැත්නම් මේ පහලත් තව තියෙනවා. පහලට තව තියෙනවා. ඒ වගේම background එක. ඔයාලට background එක transparent විදිහට තියෙන්න අවශ්‍ය නම් ඒ කියන්නේ විනිවිද පේන විදිහට ඔයාලට මේ විදිහට මෙන්න මේ tick එක තියන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට color එකක් අවශ්‍ය නම් ඔයාලට පුළුවන් select කරන color එකක්. එතකොට මේ tick එක auto අයින් වෙනවා. ඊට පස්සේ ඔයාලට මේ විදිහට color එක තෝරන්න පුළුවන්. මම හිතනවා ඔයාලට community post එකක් වගේ හදනවා නම් මෙතනින් උනත් ඒ වගේ දෙයක් කරගන්න පුළුවන් කියලා. මට මේ background එක අවශ්‍ය නැත්නම් මම මේ tick එක දානවා. ඉතින් මම කියනවා පුළුවන් තරම් එකපාරින්ම ඔයාගේ logo එක හදාගන්න කියලා නිතර හදාන කිව්වොත් ඔයා free පාවිච්චි කරනවා නම් ඔයාට බැරි වෙයි මේක හදාගන්න limit එකක් යාවේ. ඊට පස්සේ ඔයා pay කරා නම් ගැටලුවක් නැහැ. ඔයාට ඕන තරම් හදාගන්න පුළුවන්. ඔයාට වැඩිපුර features හම්බ වෙනවා මේ site එක හරහා. ඉතින් පුළුවන් නම් එකපාරින්ම logo එක හදාගන්න. ඉතින් මේ විදිහට හැදුවම අපිට මෙතනින් download කරන්න පුළුවන්. මම මෙතන දැන් preview කියන බටන් එක click කරනවා. click කරාම අපිට මෙන්න මේ විදිහට letter එකකට වගේ logo එක වැටලා තියෙනවා. මේ වගේ පොඩ්ඩක් විවිධාකාරයේ දේවල් බලා ගන්න ලැබෙනවා. ඊපස්සේ මම දැන් මේ download button එක click කරනවා. click කරාම අපිට මේ package ටික පෙන්වුම් කරනවා. ඉතින් මේක ඩොලර් වලින් පෙන්නන්නේ අපිට ලංකා රුපියල් වලට දැවුවොත් ඔයාට මෙන්න මේ ගාණක් තමයි බලා ගන්න ලැබෙන්නේ. ඉතින් මේක එකපාරයි ඔයාට මිලදී ගන්න ඕනේ. ඊට පස්සේ ඔයාට දිගටම මේක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඒ විදිහට තමයි මේක හදලා තියෙන්නේ. logo එක හදාගන්න දැන් මම මේක අඩු resolution එකෙන් download කරගන්නවා. මම මෙතන download and agree කියන එක click කරනවා. click කරාන් පස්සේ මෙන්න මේ විදිහට අපිට logo එක save කරගන්න ලැබෙනවා. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක හරහා ඔයාට හොඳ logo එක නිර්මාණය කරගන්න පුළුවන් වෙයි කියලා. අනිවාර්යයෙන්ම මතක තියාගන්න. ඔයා logo එක හදලා එකපාරින්ම save කරගන්න. free ඔයා මේක වැඩ කරනවා නම් මේ site එක හරහා. එහෙම නැත්නම් ඔයා මිලදී ගත්තොත් ඔයාට unlimited මේ ඕන තරම් ඔයාට download කරගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයා free භාවිතා කරනවා නම් අනිවාර්යෙන් මතක තියාගන්න එකපාරින් හරියට logo එකක් තෝරගෙන edit කරලා save කරගන්න. මෙතෙන්දී ඔයාට transparent background එකක් ගන්න බැරි වෙයි. නමුත් ඔයාට අවශ්‍ය කරන logo එක හදා ගන්න පුළුවන්. ඉතින් මම වුණා transparent background එකක් නැති image එකක් තමයි පාවිච්චි කරන්න profile එකට. ඉතින් වීඩියෝ එක හොඳ නම් අනිවාර්යෙන් like එකක් දාන්න, subscribe කරගන්න කියලා නම් දැන්ම subscribe කරලා එහා පැත්තේ තියෙන bell icon එක click කරොත් ඔයාලට දිගට මේ වගේ videos නරඹන්න පුළුවන්. ඒ වගේම comment කරන්න පහළ description එකේ ඔයාලට තියෙන ගැටලු හැම දෙයක්ම share කරන්න කැමති නම් විතරක් යාළුවන්ට බලා ගන්න. මේ වගේ තවත් වීඩියෝ එකකින් හමු වෙනතුරු සුබ දවසක්.